ආයිබෝවන් ඔන්න අද මම රසම රස රෙසිපියක් කරගෙන ආවා ඔයාලට. අද මම හදන්නේ ඥානකතා. අපි බලමු මේකට අවශ්‍ය කරන්නේ මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 250ක්, සුදු සීනි ග්‍රෑම් 150ක්, වෙනම ග්‍රෑම් 50ක් ගන්න, බිත්තර ගෙඩියක ප්‍රමාණයක්, බටර් ග්‍රෑම් 70ක්, බේකින් පවුඩර් තේ හැන්දක්, වැනිලා තේ හැන්දක්. අපි පළමුව බෝල් එකට බටර් ටික දාගමු. බටර් ගන්න ඕනේ කාමර උෂ්ණත්වයේ තියලා. මේ ටික අපි දැන් මික්ස් කරගමු. මේක ටිකක් පැහැය වෙනස් වෙනකම් බීට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට සීනි ටික එකතු කරගමු. සීනි අපිට කුඩු කරලා ගන්නත් පුළුවන්. මේ විදිහට හොඳට හැන්දෙන් එකතු කරලා මේකට බිත්තරේ දාගෙන අපි ආයෙ සැරයක් බීට් කරගන්න ඕනේ. පදනට එනකම් බීට් කරගන්න. මේකට දැන් වැනිලා තේ හැන්ද දාගෙන ආයෙ පොඩ්ඩක් අපි බීට් කරගමු. දැන් පාන් පිටියකට බේකින් පවුඩර් තේ හැන්ද දාලා හොඳට පොඩ්ඩක් ටිකක් කලවම් කරගෙන මේකට අපි බටර් සීනි මිශ්‍රණයට පාන් පිටි ටික එකතු කරගමු. පාන් පිටි අපි ටික ටික තමයි එකතු කරගන්නේ. ටිකක් දාලා මේ වගේ හොඳට කලවම් කරගෙන අපි දැන් ආයෙ නැවත ඉතිරි ටික දාගමු. දැන් අපි මේක හොඳට අත් දෙක පිරිසිදු කරගෙන මේක හොඳට අතින් අනා ගන්න ඕනේ. මේ විදිහට හොඳට අපි මේක මේ විදිහට මේ ගාන එන්න මේ පදම එන්න මේ පිටි අනා ගන්න ඕනි. අපි දැන් මේකේ පොඩි කොටස් කඩලා අරගෙන පොඩි බෝල හදාගමු. මේ විදිහට මේ වගේ පොඩි බෝල හදාගන්න. මම මේ ගත්ත ප්‍රමාණය මම බෝල 12කට හදාගත්තා. අපි දැන් ට්‍රේ එකකට තෙල් කොලයක් ට්‍රේ එකේ බටර් ටිකක් ගාලා තෙල් කොලයක් දාගන්න ඕනේ. දාලා අපි මෙහෙම හදාගත්ත ගුලිය අරගෙන මෙහෙම අත් දෙක තියලා මේ විදියට මේක බිස්කටයක් වගේ මොව කරගන්න. ඒකේ අපි දැන් හොඳට සීනි තවර ගන්න ඕනේ. මේ විදිහට සීනි
තවරගන්න. තවරගෙන අපි දැන් ට්‍රේ එකේ තියලා තියාගමු. මේ බලන්න හත් දෙකේ තියලා පොඩ්ඩක් තද කරපුවාම මේක ගාන්න මේ විදිහට හැදෙනවා. ඊට තව අපි සීන් ටිකක් උඩින් තවරගමු. ඉතින් මම හදාගත්ත ටික දැන් මේක oven එකට දාමු. oven එක ඉස්සෙල්ලා preheat කරගන්න විනාඩි 10ක්. සෙල්සියස් අංශක 150ට තියලා preheat කරගන්න. ඊළඟ අපි මේක මේ ටික දාලා විනාඩි 25ක් ගියාමට මේ හදාගත්ත ඥානකථා ටික මම මේ ගත්ත ප්‍රමාණයෙන් මම 12ක් හදාගත්තා. ඔයාලත් මේ විදිහට හදලා රස බලන්න.